කොනිචිවා. මගේ නම ඉසුරු ජීවන්ත. මම ආවේ මේ මීගොම ඉඳන්. මම මේ ඩේටා ටෙක් ලංකා ආයතනය මේ මට ඉස්සෙල්ලාම හම්බුනේ මේ Facebook එකෙන්. Facebook එක හරහා මම ගොඩක් තැන්වල මම හෙව්වා මට මගේ ජපන් සීනය සැබෑ කරගන්න මේ මගක්. ඒ අතරේ මට හම්බුණා හොඳම ආයතනයක් ලෙස මට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් හැමෝටම. මම සෑහෙන තැන් බැලුවා, හොයන් හෙව්වා. මේ එක එක තැන් වල කියන්නේ යාළුවන්ගෙනුයි Facebook හැමතැනම. අන්තිමට Facebook එකේ ගොඩක් මේ මගේ දන්න යාළුවෝ එහෙම දාලා තිබ්බා මේ ආයතනය හොඳයි, සෑහෙන දෙනෙක් ගිහිල්ලා තියෙනවා මේ විදිහට කියලා කියලා. ඔය විදිහට මම පළවෙනි දවසේ මේ පන්තියට සහභාගී වුණා. පළවෙනි දවසේම මේ අපේ සෙන්සේ අපිත් එක්ක කතා කරපු විදිහම මට මේ ඉස්සෙල්ලාම ඇත්තටම බයෙන් ආවේ. මේ සතියක් විතර යද්දි තේරුණා මේ ඇවිල්ලා තියෙන හොඳම තැනට කියලා. ඔයාලටත් කියන්න ඉතින් මේ තැන් තැන් වල දුවන්නේ නැතුව මේක තමයි හොඳම තැන, ඇවිල්ලා වගේ ජපන් සීනය සැබෑ කරගන්න කියලා. අපි ක්ලාස් එකට ගොඩක් මේ ලංකාවේ ගොඩක් ප්‍රදේශ වලින් ඇවිල්ලා තිබ්බා මගේ යාළුවෝ. ඒ යාළුවෝ ගොඩක් ටික කාලයක් යද්දි අපි ගොඩක් අපේ මේ ළඟම සහෝදරයෝ වගේ අපේ කට්ටිය වැඩ කරා, වැඩ කරා වැඩ අපේ ඩොකියුමන්ටේෂන් වැඩවලදී එහෙම අපි හැම දේවදීම මේ සෙන්සේ බොන්ඩ් එක ඇති කරන්න ගොඩක් මහන්සි වුණා අපි අතරේ. ගොඩක් ඉවෙන්ට් පවත්වලා. වීසා එක ආවට පස්සෙත් මේ මාර සතුටක් දැනුනේ මේ අවුරුදු ගානක කැපකිරීමක්. ඔයාලටත් කියන්නේ මේක තමයි හොඳම තැන ඔයාලගේ ජපන් සීනය සැබෑ කරගන්න.どうもありがとうございます。